ආයුබෝවන් සුබ දිනයක් කියා ප්‍රාර්ථනා කරනවා ක්‍රිකට් වලට ආදරය කරන ඔයාලා සියලුම දෙනාට. ඉතින් ඔයාලා දන්නවා මේ දිනවල ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමට ශ්‍රී ලංකා ජාතික ක්‍රිකට් කණ්ඩායමට මේ දිනවල අන්තර්ජාතික කිසිදු තරඟයක් හෝ තරඟාවලියක් පැවැත්වෙන්නේ නැහැ. ඉතින් ඉන්දියාවේදී පැවැත්වෙනවා මේ වන විට 2025 IPL තරඟාවලිය. ශ්‍රී ලංකා ඒ කණ්ඩායමට ඔන්න ඉතින් ඉතාමත් හොඳ සුපිරි තරඟාවලියක් ආරම්භ වෙනවා අප්‍රේල් 13 වන දින. ඉතින් මේ තරඟාවලිය සඳහා ඇෆ්ගනිස්තානය, අයර්ලන්තය යන රටවල් දෙක සමගින් තමයි ශ්‍රී ලංකා ඒ කණ්ඩායම තරඟ වදින්නේ. තුන් කොන් තරඟාවලියක් වශයෙන් තමයි තරඟාවලිය හැඳින්වීමට අපට හැකියාවක් තිබෙන්නේ. ඉතින් ඒ අනුව ශ්‍රී ලංකා ඒ කණ්ඩායම සහ අයර්ලන්ත ඒ කණ්ඩායම අතර පළමු තරඟය ආරම්භ වනවා අප්‍රේල් 13 වන දින අබුඩාබිහිදී. ඒ අනුව දෙවන තරඟය ආරම්භ වන ඇෆ්ගනිස්තාන ඒ කණ්ඩායම සමගින් අප්‍රේල් 15 වන දින, ඉන්පසුව අයර්ලන්ත කණ්ඩායම සමගින් තුන්වන තරඟය ආරම්භ වෙනවා අප්‍රේල් 19 වන දින. ඉන්පසුව නැවතත් ඇෆ්ගනිස්තාන ඒ කණ්ඩායම සමගින් අප්‍රේල් 23 වන දින තරඟයක් ආරම්භ වීමට නියමිතයි. මෙම තුන්කොන් තරඟාවලියේ අවසන් මහා තරඟය පැවැත්වෙනවා අප්‍රේල් 25 වන දින. ඉතින් අපි බලමු මේ තුන්කොන් තරඟාවලියෙන් ජය ගන්නා කණ්ඩායම කුමක්ද කියලා. ඉතින් මේ තුන්කොන් තරඟාවලිය සම්බන්ධයෙන් ඔයාලගේ වටිනා අදහස් අපට කමෙන්ට් එකකින් ලියන ගමන් අපගේ channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. ගිහින් එන්නම් ඔයාලට සුවදායක දවසක්..